ඔව් ගයිස්, ඔන්න අදත් ගැන ඔරොප්පු දාන Chegou a hora. Video එක Solta o අරගෙන ඉතින් අද අපි ෆ්‍රී ෆයර් එකේ CS up කරන්න තමයි යන්නේ. ඉතින් මේ දවස් ටිකේ මම දාන්න ඉතින් වැඩිපුරම ෆ්‍රී ෆයර් වීඩියෝ ඉතින් අවුලක් ගන්න එපා. හරි ඉතින් අපි මේ CS match එකක් ගහමු. වෙලාව තිබ්බොත් තව මේ එකත් ගහමු මැච් එක. ඒ මේ ලෝන් ඔෆ් මැච් එක. මට මේ එක තියෙන එකත් මේ කළා, ප්ලේන් කළා. සේරම අරගෙන ඉවරයි. වැඩක් නෑ. ඕකේ. ගත්ත හරි. සිස් මැච් දාලානේ අපි ස්කිල් දාගමු. ඕකේ, here we go. යම බණ්ඩ වේසා බලන්න. සේරම හෙඩ්ෂොට් ආටිස්ට්ලා එක්කෙනෙක් විතර 4 years old දාගෙන ඉන්නවා. ලංකාවේ එක්කෙනෙකුත් සිටිනවා. ඕ බලන්න SL Robin. යෝ මොකද වෙන්නේ කොළඹ? අපි එක ගමු. මොකද්ද? G18 එක ගමු. ගැම්මට. කෝ බලන්න. අඩෝ ලයින් නේ බං ඒකිට. ජේසී මරු. මං අරෝගේ පස්සෙන් එනවා. Heading to දෙන්න දෙන්න supply යමු. point. අද අම්මට හුඩු උඩ නගින්නේ. පරාදේ මං ආවෙත් අද. මං බලන්න අර පැත්තට ගැම්ම ගන්නට. එස් එල් රොබින් අම්මට යකෝ කොපිතෝ. ඒ එන්න දෙන්න නෑ බං මං. First blood. මේ යන්තම් ඉතින් එක කිලක් හරි දාගත්තා. ඩැමේජ් 108. එක එක කිලක් උස්සලා. අඩේ මේ මధుරෙක් ඉන්නවට වද දෙනවා බං උන්ට ගැහුවට මැරුණේ නැද්ද ඔහෙද? අපි ගමු මචං කෙලින්ම MP5 එකක්. අරගෙන බෝල් එකක් අරගෙන හත්තක් ගමු. ඕ ලෙඩ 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 අම්මට මුඩ බරබල්ල එකකුත් ගන්න පුළුවන්. ඒක කැර්මන්ස්. ඕකේ ඕකේ. මට ඉතින් BR match එකක් ගේන්නම් ඈ. ආ නෑ ඊළඟ BR match එක නෑ සෝරි. තායිවාන් සර්වර් එකේ තියෙන දේවල් අපි ගැන කතා කරමු. අඩෝ ඩැමේජ් වෙන්නේ නෑනේ බං ඌට. අඩෝ. Help me! අඩෝ දෙපැත්තෙන් ගැව්වා බං කොහෙද බං තොපි First ඉන්නේ? blood. නෑ නෑ මට පෙන්නන්න ඔයාලට. මහා කැතයි බං ඒ ගැන. ඌ ඒකේ 95 ගැහුවේ අරු ඩැමේජ් කරා. අඩෝ දෙන්න ඉන්නේ ගාපන් බං. හරි එකෙක් ඩවුන් එකෙක් ඩවුන්. කිල් කරන්න දෙයක් නෑ එයා කිල් වෙයි. Good job. එයා කිල් කරන්න යන්න ඕනේ නෑ. Thanks. මෙයා වටෙන් යන්න හදන්නේ. මෙයාට වටේ ගිහිල්ලා පුරුදුයි මෙයාට වටේ ගිහිල්ලා පුරුදුයි. මේ මයික් එකේ පොඩි අවුලක් වෙයිද දන්නේ නෑ මේ මොකද බං Go, go, go! තියන් ඉන්නේ අර පැත්තට අනිත් පැත්තට මාරු කරගන්න. ඕකේ. Double kill. මාරු කරගත්තා. දැන් උඹලට චිරිබිරි චිරිබිරි වගේ සද්දයක් ඇහෙනවා. ඇහුණා නම් සමා වෙන්න. හරි අපි ඩෙසර්ට් එක ගමු. ඩෙසර්ට් එක අරන් බෝල් එකක් අරන් හතු දෙකක් ගමු. අපිට මේ පැත්තට මේ පුරුදුත් නෑ බං. ඕ. රිමෝට් පෙන්නන්න රිමෝට් පෙන්නන්නත් දන්නේ නෑ නේ. ඒ ස්මූත් තමයි මං දාන් ඉන්නේ. මතක නෑ දාන් ඉන්න එක නම් මට. මොකක් හරි ලැබු වැඩක් දාන් ඉන්නේ කියලා නම් දන්නවා. එච්චර ගම. පොඩ්ඩක් මේ පැත්තට එස්කේප්. අම්බෝ හෙඩ් එක. අඩෝ මරුනේ. බලු හෙඩ් එකක් ඒක නම්. First blood. කිල් ඔයා කිල් ඔයා කිල් ඔයා. අඩෝ කිල් දුන්නේ නෑ බං මම වලුයි. Follow me. අඩෝ කිල් යන් බං. කිල් යන් කිල් යන් කිල් යන්. Head there. Go, go, go. අඩෝ කිල් යන් බං. කැතයි ඈ. උඹ කිල් දුන්නේ නැතත් උඹ මොකෙද්ද? මුහුදු ජීවියෝ. අඩෝ. මං ඔය යන්තම් ඉතින් කිල් දුන්නා. ඔය පැත්තේ ඉන්නේ එක්කෙනෙක් අතන නම් ඉන්නවා අනිත් එක අන්න අර මෙන්න මූට ගහනවා. බා අපේ උන්ට ගහන්න උඹට එච්චර අයියා. Help me. දැන් උඹ වල්ලන්නේ නැත්තම්. Thanks. Good job. Easy බං උඹලව ඉතින් කියලා කියන්න බෑ කොහමද? අම්මට සිරි වෙන විදියට කහගෙන ගාගෙන ගියෝ. පස්ස පැත්ත නෑ බං. පුක නෑ. ඔන්න ඔහොම කෙලින්ම කිව්වා පුක නෑ. Need equipment. දැන් කියේ බොරු පෝස්ට් එකේ යෝ ආනම් මනම් අහගන්න ඕනේ නෑ නේ බං. මොකද දැන් ඔයාට මොකද? අඩෝ ඔබිතෝ Need ඔව් බං. equipment. අඩෝ දියම් බං අන්න. අඩෝ මං MP5 එක මට සිරි කළා නේ ඉතින්. මොකද්ද බං මං කරේ? අයියෝ. ඔක ගොඩයි බං. කෙට්ට ඩැමේජ් කරා. අත්ත ගානක් කියන්නේ 100. කෝ බලන්න. එන්න ඔයාලා වේලියට ඔලු ගහන්න. එන්න ඔයාලා වේලියට ඔලු ගහන්න. ගැම ගන්න යාළුවේ අපි ඉන්නේ පාළුවේ වටෙන් යන්න බෑ අනේ එනිමි බලන් ඉන්නේ. අඩෝ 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 අන්න අරුට ඩැමේජ් කරන්න ඕයි. අඩෝ උඹට අනින් ගිල්ල ගන්න එපා බං. හිතයි බං ඒක. අන්න ඌගේ ඔළුවට ගහන්න ගියේ බං ඔළුව ඇද්දේ. ආවේ නෑනේ ඔළුව පොඩ්ඩක් දාපන් බං කිලක් දාගන්න. එක කිලයි දාන්න වැඩිය නෑ බං. එක එකයි. ඉතුරු ටික අරුන් ගහද්දි දන්නේ නෑ මං එක කිලයි දාන්නේ බං. ඔය කැතයි බං උඹලා දාන්නේ. ඒ පෙරේත යම් බලන්න. ආ වන් ටැප් ගහන්නත් විතර බං අම්මට. Double kill. අඩෝ එඩ බලපන්. Double kill. තංකු තංකු මට තංකු මං කිලක්වත් දැම්මේ නෑ ඒ වුණාට thank you. Very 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 thank you. Resources here. මේක ගමු මේක ගමු මේක ගමු. මට එකපාරක්වත් ඩැමේජ් වෙන්නේ නෑ කොහොමද ගැම්ම? Thanks. Damage වෙන්නේ නැතුව කාටවත් ගහන්න බෑ මට විතරයි ගහන්න පුළුවන්. අයිද දන්නේ ඒ අන්න ඒක බං වැදගත්කම. I need best of කලින් කියන්න තිබ්බා දැන් කියලා වැඩක් නෑ බං. මං කලින් ඕගොල්ලන්ට දෙන්නේ නේ හිටියේ. එක්කෙනේ සාර්ථකව කිලක් උස්ස ගන්න ආකාරය වගේ. පැත්තට ගියත් දන්නේ නෑ මං දැක්කේ නෑ. අර ඌ රතු පැත්තෙත් නෑ මං මේ පැත්තෙන් ඉන්නකෝ ඕකටත් කියලා. දැක්ක නිකන් මේ පැත්තට එනිමියෙක් යනවා වගේ. අඩෝ අඩෝ කකුල් දෙකට වැද්දේ. මං හිතුවේ ගැහුවේ නෑ ගැහුවේ කියලා බං. Double kill. අම්බෝ ගැහුවා බං ඉතින්. මට උඩු උඹලා ඊසි බං ඊසි ඈ. Very very easy. අර කරේ ඉතින් තරු 18 24 24 නෙවෙයි 25 ඉඳ කොහෙද 25 තමයි ලයිට් හිරුවෙක් අදින්නේ. අම්බෝ ඒ ගැම්ම. මරු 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 අම්මට උඩු. අඩේ මරුනේ.. අපි බලමු මේ මොනවද තියෙන්නේ කියලා. කිට් තුනම එකපාරම තමයි කරකවන්නේ. උනාට බලමු. බලමු. ඔය මේකේ දෙයක් ගන්න නෑ, මං ඒකට කැමති නෑ. නෑ මෙන්න මේක නම් තියෙන බං, මේක එකක් හම්බුනම මරුවා. මේක හම්බුනොත් මරු. ඒක නම් මං එච්චර කැමති නෑ. අඩෝ වයි බං මේක දාන්න ඕන බං, මෙන්න මේ දෙක තමයි දාන්න ඕනේ. අට්ටෝ වයි බං, වයි බං ගරීනා. දැන් මේකත් කරගන්න දෙන්න බං, තියාගන්න ඕවා. නෑ කරදර වැඩ. අඩෝ මේ බෑ නෑ නේ බං මේ නෑ. ඒ කියන්නේ රින්ග් කාඩ්ද? ඔය වගේ එකක් තමයි රින්ග් කාඩ් මං තියන් ඉන්න. බලමු මේ නම බලමු මේකේ රින්ග් කාඩ් නේද? ආ රින්ග් වවුචර් හරි රින්ග් කාඩ් කිව්වත් හරි බං ඉතින්. මට උඩු පරිප්පු වැට ගන්න කිලෝ පරිප්පු වැටේ. අපි මේකේ මොනවද තියෙන්නේ කියලා ගොණ්ඩ මුකුත් නැති පාටයි. ඒකෙන්ද අපි යන් මේ ලෝන් වොල්ෆ් එකක් ගන්න, ලෝන් වොල්ෆ් එකක් ගන්න. හරිද? කොහොමද ඊට ගිරෙන් පැනලා වගේ හැම එකෙම ලේ බං. එහෙම ලපුවට එමලි. අඩෝ බලහන් උඹලාට වීඩියෝ කරන්න මේ ෆෑන් එකක් වන්න උදා මදුරුව කර මේ කරකැවෙන දාඩියක් දාලා තියෙන්නේ. ඉතින් ලයික් කරපියා සබ්ස්ක්‍රයිබ් කරපියා. ඔව්. අන්තිම වෙනකම් බලාගෙන හිටියට ඉතින් ආදරේ ඈ. බලාගෙන හිටපන් ඉතින්. ඊට පස්සේ තව මට කියන්න තියෙන්නේ මොනවද? මේ වගේ මිරිකන ඩයල් එකක් නම් වෙන්න එපා බං උඹලා. පේනවනේ? වැඩ පෙන්නන්නේ අපිට මේ දෙක ගහලා දෙක ගහලා. හරිද? කියන්න හිටියේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට අදාළවම, ඒක ෆෝන් එක වර්ගයට අදාළව මේ ඔයගොල්ලන්ට සෙන්සිටිවිටි එහෙම හදාගන්න පුළුවන්. මං සෙන්සිටිවිටි එක ආතල් එකට හදන් ඉන්නේ මං. මේකට හදා ගන්න ඕන. ඊට පස්සේ DPI එක ඒක ඔයගොල්ලන්ට සවිස්තරාත්මකව මේ මං WhatsApp message WhatsApp එකෙන් කියන්න. ඉතින් මේ WhatsApp message එකක් දාන්න. මුකුත් ගාණක් එහෙම අය කරන්නේ ෆ්‍රී එහෙම කරන්න. ඉතින් වැඩක් නෑ කරලා ඉතින්. අඩෝ ලැග් වෙනවා බා. අප්පෝ ඇඟටම ගෙලියා. ආ නෑ ඉතින් මේක පරාදුනන් නැතත් දාන මම. අම්මට ඌ. ආදෝ නෑ කියන්කෝ. ඒක නේ තදින් සැර වැදිල්ලක් ඈ. වැඩි කියන්නේ මට දුවන්න අමතක වෙනවා. ඒක හින්දා මම මේ ගහන විදියට ගහනවා. අම්මට ඔළුව. අට්ටෝ අය බං බින්දුවට තියලා ගහන්න එපා බං එහෙම කැතයිනේ බං. මං මේ ළඟ දවසේ වීඩියෝ එක කරේ කරා. වැඩේ කියන්න බෑ ඒක මේ සවුන්ඩ් එක වැඩි වෙනවනේ බං ගේම් එකේ. ඒක හින්දා මං අලුත් රෙකෝඩ් එකක් ගත්තා. දැන් මං හිතන්නේ අවුලක් නැති වෙයිද දන්නේ නෑ. වීඩියෝ එක බලන්න ඕන. අනේ මිරිකන්න එපා සුඩ්ඩෝ. මිරිකන්න නැතුව වන් ටැප් ගැහුවොත් වන් ටැප් ගහලා කෑවොත් මට සතුටුයි බං. අර බලයන් ඉතින් කියලා කටගත්තේ නෑ නේ බං. අම්මට 65 හෙඩ් එකක් බං වැද්දේ. අඩෝ. කෙනුගේ HP එක 60 ගාන හිත බං තිබිලා තියෙන්නේ. 65ට අඩු තමයි නැත්තම් 65. 65ට වැඩි වෙන්නේ නෑ නේ බං ඉතින්. අපෝ ඒ ඌට ඩැමේජ් කරේ නෑ නේ බං. දැන් 76 ඒවා තුනක් කීයද බං? මට බලන ගණන් හදලා අර හරි මං හිතන්නේ හරි දන්නේ නෑ. අපි මේකත් ගහමු බලන්න. අපෝ මට නම් මේ මොකද්ද බං මේකට කියන්නේ AC නේ කුරුළු පෙටි ගන්න එක. ගහන්නම් බෑ ඒ වුණාට ගත්ත ඉතින්. හෙඩ් එකක් ගැහුවේ නැතත් ඇඟට හරි වදින්නේ බං. ආන්න ඒ පරමාර්ථයෙන් තමයි ගත්තේ මම. මං කිව්වේ බං ඇඟට හරි වදි. ඒ පරමාර්ථයෙන් තමයි මං ගත්තේ. අම්බෝ ඒ වුණාට මේ පාර නම් කයි වගේ මදුරුවෝ මැරුණද? මැරිලා මෙලේ තියෙන්නේ බං. අම්බෝ හෙඩ් එක. අඩෝ රවුන්ඩ් හතරක් ගහලා මේ කෑවට පස්සේ මගේ මූණ. අඩෝ වයි බං කැතයි බං කියන්න තමයි තියෙන්නේ බං. අම්බෝ අපි හයි එකයි ගමු. කැතයි ගන් දෙක නම් කමක් නෑ. හයි ලස්සනයි ඈ. AC 80 නම් පොඩ්ඩක් කැතයි. ස්කින් එක ලස්සනයි. අඩෝ අඩෝ පරය. අන්න දැම්ම මට. අන්න දැම්ම. අන්න දැම්ම. අම්මට මිරිකුවනේ ගොබ්බය බලපන්. කීට් එකක් අරන් ගිහිල්ලා. ඒක හොඳයි. මිරිකනවට වඩා හොඳ චීට් එකක් අරන් ගන්න. සිරා කතාව. හරි ගයිස් ඉතින් ඕගොල්ලන්ට ෆ්‍රී සෙන්සිටිවිටි හදාගන්න ඕන ඔයගොල්ලෝ ෆෝන් එකට අදාළ DPI මට පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්, කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නම්. ඔයගොල්ලෝ ඒ නම්බරයට මැසේජ් එකක් දාන්න ඉතින්. Oh, man. I should have finished those deep fried chicken wings from ඔයගොල්ලෝ last video එක night. මෙච්චර වෙලා බලුවා නම් ලයික් කරලා නැත්නම් කමෙන්ට් කරලා නැත්නම් ෂෙයා කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා සේරම කරන්න. ආදරේ කොල්ලෝ සෙට් එකට ඉතින් I should have finished those deep fried chicken wings කොහොම from හරි last 50 night. යවාගමු ඈ. 50 හරි 20 හරි කොහොම හරි යවාගමු මේ අවුරුද්ද ඉවර වෙන්න කලින්. මම ඔයගොල්ලොන්ගෙන් හමු අරගන්නම්. I should have finished those deep fried chicken අදට wings from last මම night. ඔයගොල්ලොන්ගෙන් යන්නම් ඈ. මම මෙතන වීඩියෝ එක ඉවර කරන්නම්. ඕගොල්ලෝ මෙච්චර වෙලා බලගෙන හිටියට ස්තුතියි. ඕගොල්ලොන්ට ජය..